මෙවර වැදිරට මීගුණ පුරවර පොසොන් කලාපය සුවිශේෂී වෙනවා. විශේෂයෙන්ම මේ ලංකාව තුළ 2025 වසරේ නිර්මාණය කරන්නට යෙදුණු විශාලතම තොරණ තමයි තොටලඟ තොරණ. මේ පසුපසින් ඉදිවෙමින් පවතිනවා. මෙවර මියගුණ පුරවරයට, මේ මහියංගන පුරවරයට මේ තොරණ අප ගෙනවිත් තිබෙනවා. විශේෂයෙන්ම ලංකාවේ 2025 වසරේ ඉදිවුණු මේ දැවැන්තම තොරණ විදුලි බුබුලු ලක්ෂ 2කින් සමන්විත වෙනවා. ඉතින් මේ තොරණ දකින්නට මියගුණ පුරවර පින්වත් ඔබ වාසනාවන්ත වෙලා තිබෙනවා. අපි ඔබට ආරාධනා කරනවා විශේෂයෙන්ම මේ එන පුරපසළොස්වක පොහෝ දවස සිට දින 10ක් මේ ලංකාවේ ඉදිවුණු විශාලතම තොරණ ප්‍රදර්ශනය කිරීමේ කටයුතු අපි ආරම්භ කරලා තියෙනවා. අපි ඔබට ආරාධනා කරනවා ඔබේ දරු පැටව් එක්ක මේ තොරණ දකින්න වගේම භාග්‍යවතුන් වහන්සේ වෙනුවෙන් ආමිස වශයෙන් අපි ආලෝක පූජාවක් පවත්වනු ලබන්නේ. ඒ උදාර වූ පුණ්‍ය කටයුත්තට සහභාගි වෙන්න, දකින්න, එන්න වැදි රට මහ පිම්බීමට එන්න කියලා ඔබට ගෞරවයෙන් සිහිපත් කරනු ලබනවා. තෙරුවන් සරණයි.